ඔන්න යාළුවනේ අද මගේ කෑම එක. මේකේ තියෙනවා බණ්ඩක්ක තියෙනවා. ගෝවා තියෙනවා. කැරට් තියෙනවා. ඊට පස්සේ වට්ටක්ක තියෙනවා. එච්චරයි ඉතින් යාළුවනේ එළවලු. රෑට කෑම එක එළවලු. හොඳයිද යාළුවනේ? හොඳ නම් මැසේජ් කරන්න. මේ ඔන්න මමත් අද කෑම එකක් මට දාන්න හිතුණා. මං ඉතින් යාළුවන්ට පේන්න මං කෑම එකක් දෑවා. මේ ඉතින් මට හිතුනේ තමයි ඉතින් මේ හදාගත්තේ. මට බත් කන්න බැරි හින්දා මම එළවලු ටිකක් තඹ ගත්තා. හොඳයිනේ යාළුවනේ. එහෙනම් යාළුවනේ ඔන්න බලන්න මේ ඉතින් තව බීම එකකුත් ගෙනාවා. මෙන්න බීම එකත් මම්මයි තමයි හැදුවේ මේ. මෙන්න බීම එක. බීම එකකුත් ගෙනාවා. ඒකත් බීලා.